හෙලෝ. අනේ ලොකු කෙලි. ඔය මෙන්න මගේ දුවේ. ඔව් දුවේ. මං මේ හදන්නේ මුළු ගමේම පුංචි උන් ඔක්කොටම මදි නොකියන්න දෙන්න. ඔව් දුවේ, දැනටමත් එනවා වෙනවා. ඔය එන්නේ කට්ටියම. මුත්තේ. ඔව්. ආ දුවේ, මං තියන්නම් පොඩ්ඩක් ඉන්න. මුත්තේ. මොකද්ද බොල කිව්වේ? මුත්තේ මුත්තේ. ආ පුතා, කොනේ ගෙදර කිරි පුතා. ඔව්, මම මුත්තට පොඩි තෑග්ගක් අලුත් අවුරුද්දට. අනේ මොකට ගෙනාවද දරුවා? පුතේ මගේ ලොකු දූ කතා කරේ. ඊශ්‍රායලේ ඉන්නේ. ඒට හොඳට වටිනවලු මෝටාර. අර මේ ඉතින්. අනේ පුතේ එන්නකෝ ළඟට. ඕනනම් ඕනේ නෑ පුතේ දරුවෝ. මට ආරංචියක් ආවා උඹ මෝඩ වැඩක් කරගන්න ගියා කියලා. ඒවනම් කරන්න එපා මගේ පුතේ. ඒ වගේම මට ආඩම්බරයි. කොනේ ගෙදර කිරි පුතා. උඹලගේ ආච්චිගෙන් අහපන් නිය සීයා කවුද කියලා. මං ඒ කාලේ නිතරම එනවා. ඔව් පුතේ, උඹ ඒ දිනුවා කියලා මට ආඩම්බරයක් පුතේ අපේ ගමට. ඒ වෙනුවෙන් මං උඹට දෙනවා මෙන්න මේ 3D carpet එක ෆ්‍රී. ඩාමර් ස්ටිකර් එකෙන් තමයි මේක ෆ්‍රී දෙන්නේ. ගනින් පුතේ යද්දියා බුලතුත් ගෙනාවද? ගණන් ගන්න එපා පුතේ, එහෙම තමයි. හරි හරි පුතේ. සියලු දේවල් ඉටු වේවා මගේ පුතාට. කවදාවත් අර වගේ කරන්න එපා. ගනින් මේක පුතේ. ගන්න ගන්න. හරි පුතේ. හරි පලයන් පුතේ. හරි. අනිවාර්යෙන් මමත් වාහනයක් ගත්ත දවසක පුතා ඔක්කොම ගත්තනේ. මුත්තා බලන්න. ඔක්කොම නම් පලයන් පුතේ. හරි හරි පුතේ. මුත්තේ. හරි පුතේ පලයන් පුතේ. හරි මුත්තේ, මං වාහනයක් ගත්ත දවසේ එන්නකෝ මුත්තා බලන්න. මම බලන්න නෙමෙයි, චාමර එකට වරෙන්. අනිවාර්යෙන් මුත්තේ, අනිවාර්යෙන්. චාමර ස්ටිකර්. හරි. මුත්තේ. කවුද බොර ඈ? ආ. මුත්තේ මං මේ මහතුන්ගේ කොල්ලා උඩහගමේ. මඩේ අබොල. අනේ බරට මරන් කොල්ල ඔක්කොටම කලින් මේ පෙට්ටිය අරන් තියපන් පුතේ. අනේ. අර කිරි කොල්ල මගේ උකුස් තියලා ගියා අයිලයට පෙළියටත් අමාරුයි. අනේ. මොනාද පුතේ මේවා ගේන්න ඕනේ නෑ. 30 අතින් එන්න පුළුවන් නෑ මේ අවුරුද්දට. මගේ කොල්ලා වෙනස් වෙලා කොල්ලෝ. ඉතින් කොල්ලෝ උඹ අවුරුද්දට මාව බලන්න ආවා නේද? පුතේ උඹට තමයි අර මේසෙ තියෙන මල්ල ගන්න පුතේ. පූජි මගේ මල්ල. ඕක පුතේ උඹට. හොඳයි නේද? මුත්තේ අර මේ බොඩි කිට් එක. ආහාහා. ඒක උඹට නෙවෙයි. ටොයෝටා ලංකා සමාගමෙන් ටොයෝටා රේස් ටර්බෝ වාහන ගත් අයට Chamara motors and sticker centre සමාගමෙන් ලබා දෙන විශේෂ වට්ටමක් ඒක. ඈ? යකෝ උඹ හිතපු එක නෙවෙයි පුතේ, වට්ටමක් ඒක. පින්තාරු කරලා, හයි කරලා ඔක්කොම කරලා දෙන්නේ රුපියල් 1,20,000කට. බලපන් නේද? පුදුම වට්ටමක් නේ ඒක. පුදුම වට්ටමක් මයි පුතේ. හැබැයි කොල්ලෝ මේ වට්ටම ලැබෙන්නේ ටොයෝටා ලංකා සමාගමෙන් ගත්ත වාහන වලට විතරමයි. මේක උඹට ඇති නේද? උඹට හොඳටම ඇති මේක. එහෙනම් පුතේ දැන් පලයන් පුතේ. මේ උඹේ වාහේද? ඔව් මගේ නෑ වරෙන් කෙල්ලේ මල් ළඟට. වරෙන් පුතේ. මේ සීයා ළඟට. වරෙන් පුතේ. හරි පුතේ. බුදු සරණයි මගේ පුතාට දෙන්නම ගිහිල්ලා එන්න. මුත්තේ අපි ගිහින් එන්න. හරි හරි හරි. කෙල්ල යන්න. මේ වරෙන්. කොහොම හරි අර වොයිස් බොඩි කිට් එක මං ගන්නම ඕනේ. හරි පුතේ යන්න යන්න. මොනා වුණත් හිරියාවන්ට කෙල්ල. බලමු මොනා තියෙන්නේ කියලා. මුව කොටියම කාපිය. පා හරි. අර කෙල්ලට ලැජ්ජා අම්මෝ. පුළුන් ගේන්න. මේ මගේ බඩේ බා ගන්නද? A few moments later. කොහොම හරි මං බොඩි කිට් එක ගන්නවා කොහොම හරි. යෝ යෝ මුත්තා බ්‍රෝ වට්ස් අප් ආ? කවුද යකෝ මේ හිපාක්? දෙන්නකෝ පාක් මට සිරි. අම්මෝ කොණ්ඩ. කොණ්ඩ. වට්ස් නොන්සෙන්ස් මොනවද මේ? ලිව්ස්. පුතේ මටම නිකියන්නේ නෑනේ පුතේ. අයියෝ නොන්සෙන්ස් නේ බ්‍රෝ. මා මතක නැද්ද ඩොනල්ඩ්ගේ පුතා අවුරුද්ද රට ගියේ? ඩොනල්ඩ් ට්‍රම්ප්? නොන්සෙන්ස් එක කතා කරන්නේ යන් කියලා. අප්පලා දෙන්නෙක් පුතෙක් කියලා අම්මෝ හිතුවක් දන්නේ නෑ මාව තම්බන්න. හිටපන් ඔබ තඹරන්න. පුතේ ඔව් අංකල්. උඹ මොන රටේද පුතේ ගියේ? UK uncle UK අවුරුද්දක් ගියේ. උඩ රටක ගියාවද? නොන්සෙන්ස් එක කතා කරන්නේ අංකල් මොනවද මේ what items ආ? So many items ආ මේ මොනවද මේ? Oh body kit rice body kit no. පුතේ උඹ මට විශේෂයි පුතේ. උඹ මට විශේෂයි. උඹ ඕන් දෙයක් තෝරගන්න මං දෙනවා උඹට. අංකල් මට ඉතින් රයිස් බොඩි කිට් එක තමයි ඕනේ අංකල්. වරෙන් පුතේ උඹ නිකන් දෙන්න බෑ. නෑ නේ. උඹ ශ්‍රේෂ්ඨාන්තියකුත් මේ මුට්ට දෙනවා. මෙහෙ වරෙන්. ගන්න බං. හරි පුතේ. ඕ නමෝ නමෝ කට්ටිය පුරවස් වේවා. මේ වගේ හරි උපස් තියෙන තැන ගැන මේ දරුවාට වැටහේවා. මේ වගේ උපස් තියෙන්නේ යාම දිස්ත්‍රික්ක එකේ විතරයි. ලංකාවේ වෙන කොහේවත් නැත්තෙම නෑ. දෙන්න බෑ. බෑමයි පුස්වාහා පුස් පුස් දෙන්න බෑ පුස්. මේක උඹට ඕක අරන් ටක් ගාලා පලයන්. පස්ස බලන්න එපා. හරි පුතේ, හරි පුතේ, ජය වේවා. හදවතේ අංකල් ඉන්නේ, අංකල් හදවතේ ඉන්නේ. හරි පුතේ, හරි හරි පලයන්. ආ මෙතන ඔපර් ගන්න. අර ගිහින් එන්න අපි කාමරෙත් එක..